ఫోన్ ఏదైనా కూడా కుత పొడి కాలేదు అండ్ 13 శ్రీలంకలకు బెట్టగ ఇది పస్తే అండ్ 15 శ్రీలంకలకు బెట్టగ మిగతామయ బిగ్ మ్యాచ్గా 15 బిగ్ మ్యాచ్గా సీఎగ్గా బెట్టగ శ్రీలంక 19 కాదు శ్రీలంకలు బ్యాట్ ఇతరు మేక మతకేట గియో మేక తీయను ఏషియన్ కప్కి మే వికెట్ ఎక్క మేక తీయను యా ఇస్తాం బిగ్ మ్యాచ్కి గే వికెట్ మే మే స్టాంప్ ఎక్క మేక వరల్డ్ కప్కి స్టాంప్ ఎక్క ఏటిక తమ మతకేట యాకి అప్పలంగ తీయండి అసలు ఈ క్రీడకి అవిచ్చే ఇక్కడ హంబెత్త సాతికి అధ్యాపన మాత్యాసి శ్రీలంక క్రికెట్కి మీ మల్ల క్రీడావళి ఇంకా సాతికి మమ్మ అజితాని శాంతి జయసుందర్ మగే పుతా చమిత్ కుషాన్ విక్రమ్ సింగ్ యా గెన పొడ్డ కథాగంతమ హితువే యా మేము చూటి కాలిందం ఎత్తటమ మే అది దక్ష దరువే చూటి కాలే మాస తునే హతరే ఇందం మగే సెల్లం బడు ఏమప్ప గినద్దు ఉన్న ఏ గినద్దిన వెళ్ళావే బోళ ఏమో మేము తమ వెడబురమ గత్తి మే అప్ప ఎత్తరమే మంట సోరీ ఎన కాలే తరిమ మే క్రియాశీలి దరువే చూటి కాలిందమ్మ మొండ చోటి ఎత్తిన దంగ వెడే మత్ కరల తీయనవా హేమదేటమ సహభాగి వినవా ఇవగేమ మే బాహిర కటయితు వలట తమై గొడక మే కెమతి ఇతిన దంగ కారాయి మే ఇసల్ అతుకాల్పుర కుమర విద్యాలయ కియన మే సామాన్య స్కూల్ ఎక్కట కనిష్ట విద్యాలయకట ఏకే ఏక వసరేందలా పహ వసరట గియా ఏ కాలేత్ మే స్కూల్ హరిమ మే క్రియాశీలి దరువే ఏ అత్తడమ క్రికెట్ గహండ కాలింగ్ కూడా కరే మలల క్రీడ ఎకొలహం పహలైంద మలల క్రీడ కరా ఇవాగే డిస్ట్రిక్ట్ ఇంకా తరంగవలట గీన్ తీనవా పలా తరంగవలి కుర్నాంగల వయంబ పలాతెంగ్ హత్రవేణి స్థానే దినల తీనవా మీటర్ హెత్త పహ తరంగి ఏ పొడి కాలే మలల క్రీడవల తమే గొడాక్మ దక్ష ఇటు పాసే పహావసర శిష్యత్ కరల ఇవరు నాటి పాసే మే ఆర అత్తరమ క్రీడా మే మల్లల క్రీడావటి కూడా దక్షనిసా మే అలాగే పాసలే క్రికెట్ టీమ్ కాక ఆరంభ కరలతి బాలుతెమ్మ ఇటు పాసే శిష్యత్ ఇవరు వెచ్చగమ మే సార్ మే ఆగి పలవినమ మే క్రికెట్ కోచ్ మహేందర్ రాజపక్ష సార్ మే దెకల ముఖ్య మే అటు దువండి ఏం పుడువాం హొందట హొంద ఎంగ పతత్ హొంద శక్తి మత్ ఏ హింద క్రికెట్ కండాయమట బంధవగత్త ఇతి యాకట వెడిమాల కట్టి అత్తెక్క తమ సెల్లంకరే ఇటు పాసే ధాతు నింపాల కండాయమట యా సెలెక్ట్ కరగల సెల్లంకరా ఇటు పాసే పహల నింపాల కురునాగల కుమార విద్యాలయం క్రికెట్ సెల్లంకరా ఏక ఎత్తరమే హొందట మే పర్ఫామ్ కరా మే ధాతు నింపాల కురునాగల డిస్ట్రిక్ట్ టీమ్ ఇక్కడ తోరగిన తిబున వేగ పందుత్యావనో హొందట బ్యాట్ కరనో మే స్కోలే తిద్ది ఓపెనింగ్ బ్యాట్స్మెన్ ఓపెనింగ్ బౌలర్ విద్యలు తమ సెల్లంకరే ఇది పస్సే ఇది మే ఆగి ప్రిన్స్ కాలేజ్ యొక్క మే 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 తుంగిని కాండే క్రీడాకరణ పాసలగ్నిసా అయితే మే ఆగే మే దక్షత వేలు తక్కువగానే కమారు ఇంత మే అప్పి మే నువర అకాడమీ ఒకటే ఆగ వెడిదూ మే వెడిదూర పుహునువ సదా నువర మే శాంసన్ బర్గ్ ఎలా మే సర్ కెనక్కి అకాడమీ ఒకటి అప్పి యోముకరా ఏకది మే ఆగి దక్షత దెకల ఏ సార్ తమాయి నువర మీ శాంత అంతోని విద్యాలయట మే ఆవ మే అప్పి గండం కీలకి ఇవే ఇటు పాస్ ఏవైనా కూడా శాంత అంతోని విద్యాలయ ప్రధాన పూను కరువాసేం గిటి మే సంపత్ పెరేరా సార్ ఏ సార్ ఇటు పాస్ అప్పి ఎండ గీయాల ఇటు పాస్ మే ఆ ఎక్కరగిన గీళ్ళ అప్పి బలపోగా సార్ దెక్కగమ్మ మే ఆవ ఎత్తడమ ఓవర్ ఎక్కాయి బ్యాట్ కరే ఎక్క ఓవర్ బౌల్ కరే ఏకెమ్మ సార్ కో పుతా ఆత్మ ఇసుకోట గండ్వ గీయాల ఇటు పాసే అంత నిసకట తోరగత్త
ඒකත් අර අධ්‍යාපන පැත්තනොත් බලලා විභාගයකුත් තියලා ඒ විභාගය කඩේම් ලකුණුත් මෙයා ගත්තා ඇත්තටම. ඒකත් ගත්තට පස්සේ තමයි පාසලට ගත්තේ ඇන්තනිස් එකට. ඉතින් ඒකෙන් තමයි යාට ඇත්තටම ලොකු ගමනක් යන්න පුළුවන් වුණේ. ඇන්තනිස් එකේ යාගි ඉස්සල්ලාම මේ පුහුණු කරුණේ ඇන්තනිස් කොලෙජ් එකේ දිමුත් සර්. ඊට පස්සේ එක එක ගුරුවරයත් පුහුණු වීම කටයුතු කරා. ඉතින් චූටි කාලේ ඉඳන් හරිම දක්ෂයි, හරි හැම දෙයකටම හරිම මේ කැපකිරීමක් තිබ්බා යාට. අපිත් ඉතින් බොහොම අමාරුවෙන් තමයි, මොකද කුරුණෑගල ඉඳලා නුවරට එයා ඉස්කෝලේ යවන එකත් අපිට පහසු වුණේ නැහැ. ඒත් අපි කොහොම හරි මේව කරා. උදේ පාන්දර 4ට තමයි නැගිටින්නේ. 4ට නැගිටලා 6 වෙනකොට බස් එකට ගිහිල්ලා බස් එකේම තමයි ගියේ, ආවේ ගියේ. ඉතින් ගෙදර ඉස්කෝලේ දෙකමාර ඉස්කෝලේ අරුණාම ප්‍රැක්ටිස් ඉවර වෙනකොට 6 විතර වෙනවා. ගෙදර එනකොට 7:30 8 විතර වෙනවා. එතකොට ආයි පහවදා උදේ පාන්දර 4ට නැගිටලා ආයි ඉස්කෝලේට යනවා ප්‍රැක්ටිස් කරන ඒ වගේ. එතකොට සමහර දවසට මැච් තිබ්බහම රෑ 12:00 විතර වෙනවා මැච් ඉවර වෙනකොට. ඒ වෙලාවට ඉතින් යාළුවෙගේ ගෙදර හරි ඉඳලා ඉස්කෝලේ ඉඳලා හරි එහෙම තමයි ඒ වගේ කරේ. ඉතින් සෑහෙන්න කැපකිරීම කරා, හරිම ධෛර්යවන්තයි. එයාගේ මොකක් හරි අදිෂ්ඨානයක් තිබ්බොත් ඒක මොනවා හමාරි කරලා ඒ තැනටමයි යනවා කියන අදිෂ්ඨානය තිබුණා එයාට. ඉතින් ඒ නිසා තමයි අද ওই තැන ඉන්නේ. ඉතින් ඇත්තටම සතුටුයි. ඉතින් ලොකු ආඩම්බරයකුත් තියෙනවා ඉතින් පුතාගෙන. මම ප්‍රියන්ත ජයසිරි වික්‍රමසිංහ. මේ ගම ඇවිල්ලා කුරුණෑගල උයන්දන. මගේ පුතා තමයි චමුදු වික්‍රමසිංහ කියන්නේ. ජය චමුදු ගැන කිව්වොත් ඇත්තටම පොඩි කාලේ ඉඳන් මේ ක්‍රිකට් වලට ගොඩක් දක්ෂ ළමෙක්. 5 වසරේ ඉඳන් එයා ක්‍රිකට් වලට අපි යොමු කරා මහින්ද සර්ගේ ඉල්ලීම මත. එතනින් එයා යාගේ මේ ජීවිතේ ක්‍රිකට් ජීවිතේ පටන් ගත්තා. ඒකෙන් එතනින් පසුව එයා හොඳට සෙල්ලම් කරා, අන්ඩර් 13 හොඳට සෙල්ලම් කරා, අන්ඩර් 15 හොඳට සෙල්ලම් කරා කුරුණෑගල. ඊට පස්සේ මෙයාගේ ක්‍රිකට් ජීවිතයට උඩට යන්න නම් අනිවාර්යයෙන්ම මේ ෆස්ට් 11 ගහන ඉස්කෝලේකට යන්න ඕන. ඉතින් අපි කුරුණෑගල ඉස්කෝල වලට අමතරව අපි නුවර ඇකඩමියක් තිබ්බා. ඒකට පුතාව එක්කන් ගියා. ඒකෙදී ඒ සර් කතා කරලා කිව්වා අපේ ඉස්කෝලේට මං දාලා දෙන්නම් කියලා. ඒ සර්ගේ නම සැන්සම් බර්ග් සර්. එයාගේ ඇකඩමියට තමයි මෙයා ඉස්සෙල්ලම මම එක්කන් ගියේ. මම හැමදාම ඉරිදට පුතාව එක්කන් ගිහිල්ලා එයා ප්‍රැක්ටිස් කරනකන් ඉන්නවා. ඉඳලා ඉවරලා ප්‍රැක්ටිස් ඉවරෙච්චම් පුතාව එක්කන් එනවා. එහෙම ඉන්න අතරතුර තමයි බර්ග් සර් කතා කරලා මේ පුතාව මේ ඉස්කෝලට යොමු කරේ. යොමු කරලා පුතාව ඉස්කෝලට තෝරගත්තා සාන්ත අන්තෝනි විද්‍යාලයට කටුකස්සට. ඒකෙන් එයාගේ ක්‍රිකට් ජීවිතේ ගොඩාක් ඉස්සරහට ගියා කියුවොත් නිවැරදි. ඒකට හේතුව ඉස්කෝලෙන් ගොඩාක් එයාට උදව් කරා. ඒකම මේ එයා මේ ඒ ඉස්කෝලේ යන අතරතුර අන්ඩර් 17 සෙල්ලම් කරා. ඊට පස්සේ අන්ඩර් 17 සෙල්ලම් කරලා ෆස්ට් 11 ටීම් එකට එයා ඇතුල් කරා. ඇතුල් කරාට පස්සේ ෆස්ට් 11 ටීම් එකේ අමතක නොවන සිදුවීමක් වුණා. ඒ තමයි එයාගේ පළවෙනි මේ බිග් මැච් එක. එයා ගෙදර ඇවිල්ලා මට කිව්වා මේ අපච්චි මේ හෙට මම බිග් මැච් එකේ සෙල්ලම් කරනවා, මේ කොහොමද ලකුණු 100ක් ගැහුවොත් මගේ පිළිගැනීම කියලා. මං කිව්වා හොඳයි පුතේ, ඔයා හොඳට හිතන්න, ඔයාට බැරි වෙන්නේ නැහැ, ඒ ගමනේ යන්න පුළුවන්. එහෙම කිව්වට පස්සේ කිව්වා මේ මං 100ක් ගහලා කොහොම හරි ග්‍රවුන්ඩ් එකේ වටේ දුවනවා කියලා. ඒ මතකේ අවදි කරනකොට ඇත්තද කඳුළු එනවා. එහෙම ගමනක් තමයි එයා ගියේ. අද අපිට හරි සතුටුයි. කටුක ජීවිතය මැද එයා ලොකු ගමනක් ගිහිල්ලා තියෙනවා. එතකොට එයා හොඳ තැනක දැන් ඉන්නවා. එයා ඇත්තෙන්ම මේ ක්‍රිකට් වලට ගොඩාක් ආසින්ද ඒ කැපකිරීම හින්දා එයා එතෙන්ට ගියා කියලා මම විශ්වාස කරනවා. මොකද එයාගේ මේ කැපකිරීම ඉතා උසස් මට්ටමක තිබ්බා. හැමදේම අතාරින්නේ නැහැ. එයා මොන හරි පටන් ගත්තොත් ඒ පටන් ගත්ත දේ කොහොම හරි ඇචුව කරන මට්ටමේ හිතක් තිබ්බ පුද්ගලෙක්. ඒකින්ද එයා ඒ ගමන ගියා. ඉතින් මට හරි සතුටුයි අද පුතා ඉන්න තත්ත්වෙත් එක්ක. මේ එයාට ලොකු ගමනක් තියෙයි මං හිතන විදිහට. මේ බලමු ඉතින් අපේ ඉදිරියට කොහොමද එයාගේ වැඩ කටයුතු එයා කරගෙන කියලා. එයා දැන්ටත් ඒ විදිහට එයාගේ කැපකිරීම කරගෙන ඉන්නවා. මේ ඒක තමයි අපි ඉතින් බලාපොරොත්තු වෙන කවදා හරි ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරනවා දකින්ද ඒක එයාට ලැබෙයි කියලා මම විශ්වාස කරනවා. ඔන්න එකට යන්න ඉස්සෙල්ලා යාට කිව්වනේ මේ
ෆෙස්සිලවන් එකට එයා තෝරගෙන්ඩ ඉස්සල්ලා පල්ලකැලේ මේ තිබ්බා මේ ඕස්ට්‍රේලියයාන් ටීම්මයක් ඇවිල්ලා පල්ල කැලේ මැච්චකත් තිබ්බා. එතකොට පල්ල කැලේ මැච්චකත් තිබ්බේ වෙලේ එතෙන්දී මේ සුසන්ත පස්සනායක කියලා සයගෙනෙක් තමයි එතකොට සකන් ලෙවන් එක ඇන්තනිස් ඇන්තනිස්සගේ භාරව හිටියේ සුසන්ත පස්සනායකස කියලා තිබ්බා චමදු ඔයා මේ මැච්චකේ සීයක් ගැව්වොත් මම අනිවාර්යෙන්ම මේ ෆස්සිලන් මැච්චකට දානවා ඒක ඔයා මට කරලා පෙන්නන්න කියලා. ඇත්තටම එයා ඒකෙදී ලකුණු 100ක් ගත්තා 100ක් ගැහුවා ඒකේක ශ්‍රී ලංකාවේ. ඊට පස්සේ තමයි එයා මේ ඇන්තනිස් එකේ ෆස්ට් ඉලෙවන් මේ ටීම් එකට අතුල් කරේ. එහෙදි ඉතින් ඇත්තටම සුසන් සරොත් එතකොට ෆස්ට් ඉලෙවන් කෝච් විදියට හිටියේ සුනෙත් ගමගේ සර්. ඒ දෙන්න සෑහෙන්න උදව් කරා මෙයාට ඉස්සරහට යන්න. ඉතින් ඇන්තනිස් එකේ සාන්තන්තුණු ඉදංගෙන් එතකොට මේ ඕබි එකෙන් ගොඩාක් උදව් ලැබුණා මෙයාට. ඒකත් ලොකු ශක්තියක් වුණා මෙයාගේ ඉදිරි ගමනට. කිව්වාගේම මෙයා අන්ඩර් 19 ගහත්ති 2020 වර්ල්ඩ් කප් ස්කොඩ් එකට සිලෙක් වුණා මෙයාව. මෙයා ඒට ඉස්සෙල්ලා තිබ්බා වෙස්ට් ඉන්ඩීස් වල සයිසීරියස් එකක්. ඒකට මෙයා ගිහිල්ලා මේ එහෙදී මෙයාගේ කොන්ද ආබාධකට ලක් වුණා. ඊට පස්සේ 2020 මෙයාට වර්ල්ඩ් කප් එකට යන්න බැරි වුණා, අහිමි වුණා. ඒක මේ පත්තරවල ගියා මේ ලංකාවේ. මේ ඊට පස්සේ එයා අපි මේ ඉන්ජරි එක ඉවර වෙනකන් එයා ඊට පස්සේ හිටියා. ඊට පස්සේ 2022 මේ අන්ඩර් 19 වර්ල්ඩ් කප් එකට සහභාගි වුණා. ඒ වර්ල්ඩ් කප් එකට ඉස්සෙල්ලාම මේ එයා ආසියන් කප් එක තිබ්බේ ඩුබායි වල. ඒකට ගිහිල්ලා ඒකේ මෙයාගේ සහ සදීස රාජපස්සගේ තමයි මේ දැන්ට මේ තියෙන රෙකෝඩ් එක තියෙන වැඩිම පාර්ට්නර්ෂිප් එක 200 ගානක් පාර්ට්නර්ෂිප් එක. මෙයා එතෙන්දි ලකුණු 110ක් මගතේ හැටියට 110ක් හෝ ලබා ගත්තා. ඊට පස්සේ අන්ඩර් 19 වර්ල්ඩ් කප් එකට ගියා. වර්ල්ඩ් කප් එකට ගිහිල්ලා ඒ ඇවිල්ලා ඒ වර්ල්ඩ් කප් එකට ගිහිල්ලා ඇවිල්ලා ඊට පස්සේ මෙයාට SSC ක්ලබ් එකේට කතා කරා. SSC ක්ලබ් එකට මේ සහභාගි වෙන්න ලැබුණා. ඉදිරි කාලෙම ඊට පස්සේ SSC ක්ලබ් එකත් එක්ක තමයි මේ එයා වැඩ කටයුතු කරගෙන ගියේ. මැචස් SSC ක්ලබ් එකේ මැචස් ගොඩක් ගැව්වා. ඉතින් ඒ හිටපු ක්ලබ් එකේ හිටපු සර්ලා ගොඩාක් මෙයාට උදව් කරා. ඒ වගේම අන්ඩර් 19 එකේදී මේ අන්ඩර් 19 භාරව හිටපු සර්ලා ගොඩාක් උදව් කරා මෙයාට. මෙයා දක්ෂ ළමෙක් කියලා තේරුම් ගත්තා. එතකොට ඒ කෝචස්ලා හැම වෙලේම කිව්වේ මෙයා කවදාහරි ශ්‍රී ලංකා ටීම් එකට සිලෙක්ට් වෙයි කියලා. එච්චර හැකියාවක් තිබ්බ ළමේ. ඒකින්ද එයා ඒ ටික මෙයා කරගෙන ඒගොල්ලන්ගේ උදව් ඇතුව උඩට ආවා. අද මේ වෙනකොට ඇත්තටම ප්‍රීමියර් ලීග් එකේ සෙල්ලම් කරනවා. ඒ ඉස්සෙල්ලා එයා MRF අකඩමියට ගිහිල්ලා හිටියේ මේ ට්‍රේන් වෙන්න. ඉන්දියාවේ ඉඳලා මාස 4ක් ඉන්දියාවේ ඉඳලා ආවේ. මේ ඒකෙන් ගොඩාක් එතකොට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සෑහෙන උදව් කරා එයාට. එතකොට එයාගේ ඉන්ජරි වෙලෙත් ක්‍රිකට් ආයතනයෙන් තමයි ඔක්කොම දේවල් කරේ. මේ හැම දෙයකටම උදව් කරා ශ්‍රී ලංකා ක්‍රිකට් එකේ. මොකද අපිට එයාට ඒ එච්චර කරන්න තරම් ප්‍රේෂණ කරන්න තරම් ශක්තියක් අපිට තිබ්බේ නැහැ. අපිට එහෙම ලොකු ආර්ථික පහසුකම් තියෙන කට්ටිය නෙමෙයි. ඉතින් අපි බොහොම මේ අමාරුවෙන් තමයි මේ එයාට ඒ හැමදේම කරේ. ඒකින්ද මේ එයාට ක්‍රිකට් ආයතනයෙන් සෑහෙන උදව් කරා. ඒ ඇත්තට මේ ක්‍රිකට් ආයතනයෙන් සියලු නිලධාරීන් මේ වෙලාවේ මතක් කරන්න ඕනේ. මේ ඒ විදිහට තමයි එයාගේ ජීවිතේ ගෙවුනේ. අද වෙනකොට ප්‍රීමියර් ලීග් එකේ දැන් LPL එකේ හොඳට සෙල්ලම් කරනවා. දැන් මැච් දෙකක් තිබ්බා. මැච් පහක් විතර තිබ්බා. හොඳටම සෙල්ලම් කරා. ඉදිරියේදී ඉතින් බලමු එයාගේ දක්ෂතාවය අනුව මේ මොකද වෙන්නේ කියලා අපි ඉතින් බලන් ඉන්නවා.